හෙලෝ ගයිස්, කොහොමද ඉතින් අපි වෙසක් එකට වගේම පොසොන් එකටත් පොඩි පොඩි ව්ලොග් එකක් අරගෙන ආවා. අපි ඉතින් පොරොන්දු වෙච්ච විදිහටම අන්ලිමිටඩ් WiFi එක්ක අයිස්ක්‍රීම් දන්සලක් දුන්නා. උදේම ඔය දන්සල පටන් ගත්තට පොඩ්ඩක් වැස්සෙන් පොඩි බාධාවල් ටිකක් වුණා. නමුත් ටිකක් දවල් වෙනකොට කට්ටිය ආවා. සාර්ථක විදිහට අපේ දන්සල ඉවර කරගන්න පුළුවන් වුණා. ඉතින් අපි ටිකක් හවස් වෙනකම් වගේ දන්සල තිබ්බා. ඉතින් අපි දන්සල ඉවර වෙලා ඊට පස්සේ ඉතින් අපිත් ගියා දන්සල් වඳින්න. ඉතින් අපි හවස් වෙලා පිටත් වුණේ. ඒ නිසා අපිට වෙසක් එක තරම්ම දන්සල් ගොඩකට යන්න බැරි වුණා. නමුත් ඉතින් දන්සල් සෑහෙන්න හම්බුණා. අපිට සීනි සම්බෝල පාන් දන්සලක් හම්බුණා. සව් සුප්, ඊළඟට අපි බත් දන්සලකටත් ගියා. ඊළඟට තව වෙනස් විදිහේ දන්සල් දෙකකුත් තිබ්බා. ආප්ප දන්සලක් තිබ්බා. ඊළඟට තෝසෙ දන්සලක් තිබ්බා. ඔය වගේ දන්සල් සෑහෙන වේරියේෂන්ස් ගොඩක අපිට හම්බුණා යනකොට. ඉතින් අපි ඔය ටිකත් වැඳගෙන හිමීට එනකොට මගදී ඉතින් රෑ වෙද්දි කැම් එකේ බැටරි බැහැලා මට අරන් යන්න බැරි වුණා බැටරියක්. ඉතින් ඔය විදිහට තමයි අපේ දවස ගෙවුනේ ඉතින්. ඉතින් අපි දන්සල් ටික වැඳගෙන ඉතින් එහෙම හිමීට ගෙදර ආවා. එහෙනම් අපි ඊළඟ පොසොන් එකටත් අපේ දන්සල දෙනවා. අන්ලිමිටඩ් WiFi වලිනුත් මොකක් හරි කරගන්න වැඩක් බලාගෙන අයිස්ක්‍රීම් එකකුත් කාලා යන්න. එන්න එහෙනම් ඊළඟ පොසොන් එකටත් අපේ අයිස්ක්‍රීම් දන්සලට. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. අපි එහෙනම් අලුත් ව්ලොග් එකකින් හම්බෙමු.